ආයිබෝවන් හිතවතුනි අපි System sound volume වසන්තා set to 0%. ෆ්ලෝරා YouTube නාලිකාව සමග එකතු වී සිටින ඔබව සාදරයෙන් පිළිගන්නවා. හිතවතුනි අද අපි මේ ඔබට ඉදිරිපත් කරන්නේ විසිතුරු පත්‍රික ශාක. ඒ කියන්නේ ඉන්ඩෝර් ප්ලාන්ට්ස් කියන variety එකේ පැල අපි සාමාන්‍යයෙන් කාර්යාලයක් ඇතුලේ, ඒ කියන්නේ අපි හිතමු ආයතන පරිසරයක් ඇතුලේ තබා ගැනීම සඳහා මේක දැන් මේ සකස් කරන ආකාරය තමයි ඔබට පේන්නේ. ඒ කියන්නේ දැන් ගොඩක් කාර්යාලවල වායු සමීකරණ දාලා තිබ්බට ඒ ආයතන ඇතුලේ තිබෙන වායුව කාබන් ඩයොක්සයිඩ් ප්‍රතිශතය වැඩි වෙනවා. මොකද ඉන්න සේවක පිරිස අනුව. ඉතින් ඒ නිසා දැන් මේ අලුතෙන්ම සොයාගෙන තිබෙනවා මේ ඉන්ඩෝර් ප්ලාන්ට්ස් variety වලින් අපිට පුළුවන් මේ ඔක්සිජන් ප්‍රතිශතය එම පරිසරය ඇතුලේ තිබෙන ඔක්සිජන් ප්‍රතිශතය ටික වැඩි කරගන්න. මොකද කාබන් ඩයොක්සයිඩ් තිබෙන ප්‍රතිශතය මේ තිබෙන පැලෑටි වලින් වැඩිපුර උරාගෙන මේගොල්ලන්ගෙන් කරන්නේ මේ අය වැඩිපුර ප්‍රමාණයක් ඔක්සිජන් පිට කරනවා ඒ තිබෙන පරිසර තත්ත්වය අනුව. ඉතින් ඒ නිසා ගොඩක් මේ නගරාස්තව තිබෙන ආයතන දැන් උත්සුක වෙලා තිබෙනවා තමුන්ගේ කාර්යාලය ඇතුලේ ලස්සනට වගේම දැන් මේ පැලෑටියක් තිබ්බාම අලංකාරයක් එන නිසා ඒ වගේම එකෙන් තව දෙයක් සිදු වෙන නිසා ඒ ආයතනය තුල තිබෙන පරිසර තත්ත්වය ඒ වායු ගෝලයේ තිබෙන ඔක්සිජන් ප්‍රතිශතය වැඩි කරගන්න මේ වගේ පැලෑටියක් තබාගෙන ඒ පැලයෙන් නිෂ්පාදනය වෙන ඔක්සිජන් වලින් එම තිබෙන පරිසර තත්ත්වය ඔක්සිජන් ප්‍රතිශතය වැඩි කරගන්න. ඉතින් ඒ නිසා දැන් මේ අපි ඒ වගේ යවන්න සූදානම් කරන මේ පැල වර්ග කීපයක් තමයි ඔබට මේ ඉස්සරහා දිස් වෙන්නේ. ඉතින් හිතවතුනි දැන් ඔබට මේ පේන ස්ක්‍රීන් එකේ පල්ලෙහාම පේන සැන්සවේරියා කියන වර්ගයේ 100%ක් රාත්‍රී කාලයේ සහ දිවා කාලයේ දෙකේම ඔක්සිජන් නිෂ්පාදනය කිරීම තමයි යා විසින් සිදු කරන්නේ. ඒ නිසා ඒක ගොඩාක් වටිනා ශාකයක්. ඒ වගේම සැන්ඩ්‍රියානා කියන ශාකයත් ඒ වගේමයි. ඔබට අර උසට පේන ශාකය මේ මෙතන තියෙන ශාක වර්ග කීපයක්. එතකොට ඔබ ස්ක්‍රීන් එකේ තිබෙන වම් අත පැත්තේ තියෙනවා ලොකු කොලයක් තියෙන රබර් ප්ලාන්ට් කියන එක. එහෙම ඒක ඇත්තටම ඔක්සිජන් ප්‍රතිශතය පිට කරනවා ගොඩාක් වැඩි ප්‍රමාණයක් අනිත් ශාක වලට වැඩිය. ඉතින් මේ වගේ ශාකවල තිබෙන පත්‍රවල තිබෙන හැඩතල වලින් අලංකාරය වෙන වගේම ඔබේ ආයතනය තුල ඔක්සිජන් ප්‍රතිශතය වැඩි කරගන්නත් මේගොල්ලන්ගෙන් අපිට ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපේ ආයතනයෙන් ගොඩක් දැනට තිබෙන කොළඹ තිබෙන ආයතන වලට අපි සපයනවා මේ වගේ පැලෑටි වර්ග මාසික කුලී පදනමක් මත. ඔබටත් පුළුවන් අපේ ආයතනය සමග එකතු වෙලා වසන්තා ෆ්ලෝරා ගාඩන් සර්විස් එකත් එක්ක එකතු වෙලා ඔබේ ආයතනය තුලත් මේ ලස්සන පැලෑටි වලින් පැල වර්ග වලින් විසිතුරු පත්‍රික ශාක වලින් අලංකරණය කරන ගමන්ම අර වගේ වාතයේ තිබෙන ඔක්සිජන් ප්‍රතිශතය වැඩි කරගන්න මේ අයගෙන් ප්‍රයෝජනයක් ලබා ගන්න. ඉතින් ඒකට යවන්න තමයි මේ පැල සකස් කරන්නේ. ඉතින් එකපාර පැලයක් යවන්න බෑ. ඉතින් ඉස්සෙල්ලා මේ පැලවල තිබෙන ඩෙඩ් ලීව්ස් ඔක්කොම කපලා ඉවත් කරලා ඒ තිබෙන දූවිලි අංශු ඉවත් කරලා එතන පිරිසිදු කරලා එතකොට දැන් මේ ශාකයේ සියලුම පත්‍ර කොටස් සෝදනවා. මේ අපේ නිලධාරියා කරන්නේ ඒක තමයි මේ පත්‍ර සියලුම දේවල් සෝදලා පෝච්චිය සෝදලා සම්පූර්ණයෙන්ම හොඳට පිරිසිදු කරපු ශාකයක් තමයි යවන්නේ. මොකද අපේ ස්වභාවික පරිසරයේ තිබෙන නිසා මේ යම්කිසි වෙලාවක කුමි සතුන් රැඳෙන්න පුළුවන් නිසා ඒ සියලුම දේවල් ඉවත් කරනවා. ඉතින් ඉවත් කරලා ගොඩක් වෙලාවට මේවා කිමිසතුන් හිටින්නේ නැහැ. මොකද අපි මේවට කොහොම සාර එහෙම පාවිච්චි කරනවා, ස්ප්‍රේ කරනවා. ඉතින් ඒ නිසා ගොඩක් මදුවෝ වෙනත් තිබෙන කුමිසතුන් මේ ශාකවල ඉන්නේ නැහැ. නමුත් අපි කෝකටත් මේ ශාකයක් යවන්න අර දූවිලිය එහෙම වැදිනවනේ. ඉතින් ඒ නිසා මේ ශාක හොඳට සෝදනවා. සෝදලා තමයි පෝච්චි වල මඩ චුට්ටක්වත් නැති වෙන්න හොඳට සෝදලා තමයි මේ ශාක ආයතනයක් ඇතුලේ තබන්න යවන්නේ. ඉතින් හිතවතුනි ඔබගේ ආයතනයේ මේ වගේ පැලයක් තබා ගැනීමට ඔබටත්
හිතෙනවා නම් ඔබටත් ආසාවක් තියෙනවා නම් අප සමග එකතු වන්න මම ඔබට දුරකථන අංකය පවසන්නම් අපේ ආයතනයේ වසන්තා ෆ්ලෝරා ගාඩන් සර්විස් ආයතනයේ 076 26 28 346 මම නැවත වාරයක් කියන්නම් 076 26 28 346 ඉතින් හිතවතුනි ඇත්තටම ඔබටත් අප ආයතන සමග එකතු වෙලා අපි ගුණාත්මක සේවාවක් ලබා දීමට ඔබට පොරොන්දු වෙනවා. ඉතින් අපේ සියලුම ඉන්නේ පළපොදු සේවකයන්. ඉතින් ඒගොල්ලන් මේවා නිසි ආකාරයට නිසි විදිහට බලලා තමයි ගෙනියන්නේ. ඉතින් ඔබටත් මාසික කුලිය පදනමට අපගෙන් මේ වගේ පැලයක් ඕඩර් කරලා අරගෙන ඔබට තියෙන්නේ මාසිකට සැරයක් ඒ කුලිය ගෙවීම පමණයි. මොකද අපේ එන්න මේ නිලධාරීන් ඇවිල්ලා මේ පැලේ ගානට ස්ථානගත කරලා සතියකට දවසක් ඒ මේකට කරන්න පුළුවන් ට්‍රීට්මන්ට් කරන්නත් සතියට දවසක් ඔබ ආයතනයට එනවා. ඒවා සියලුම දේවල් නොමිලේ. ඔබට තියෙන මේ ශාකයට මුදලක් ගෙවීම පමණයි. ප්‍රවාහණය නොමිලේ කරලා දෙනවා. ඒ එන සතියට දවසක් එන්නේ එදාටත් අපි මුදලක් ඔබගෙන් අය කරන්නේ නැහැ. ඉතින් එයාගොල්ලන් ඇවිල්ලා වතුර ටිකක් දාලා ඒ ශාකයේ මොන හරි පත්‍ර වලට හානි වෙලා තිබුණා ඒ පත්‍ර ඉවත් කරන්න ඕනේ ඉවත් කළා. නැවතත් ඒ ශාකයේ ප්‍රකෘති තත්ත්වයට පත් කළා තමයි ඔබට ඒ ශාකය මාසය පුරාවටම තබා ගන්න දෙන්නේ. එතකොට නැවතත් ඊළඟ මාසයේ ඔබට අලුත් පැලයක් ලබා දෙනවා. මේ පැලේ අපි අරගෙන ඇවිල්ලා. ඉතින් ඒක තමයි සිදුවෙන ක්‍රියාවලිය. ඉතින් ඔබටත් හිතලා බලන්න ඔබේ ආයතනය අලංකාර කරගන්න සහ ඔබේ පරිසරයේ තිබෙන වාතය පිරිසිදු කරගන්න මෙවැනි පැලයකින් කොච්චර මහඟු මෙහෙවරක් කරගන්න පුළුවන්ද කියලා. ඉතින් හිතවතුනි අදට මම සමගන්නම් අප සමග එකතු වෙන්න කියන ආරාධනය කරන ගමන් අපට අදට මම සමගන්නවා බොහොමත්ම ස්තුතියි වසන්තා ෆ්ලෝරා ගාඩන් සර්විස් YouTube නාලිකාව සමග එකතු වී සිටියාට.